අදත් ආදරෙන් පිළිගන්නවා Life with My Girls YouTube channel එකට. අද විශේෂ දවසක්. ඉතින් අපි හතර දෙනාම එකතු වෙලා ඉන්නේ මේ විශේෂ දවස ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. අපිට මගේ channel එකට subscribersලා 1,50,000ක් වෙච්ච වෙනුවෙන් මට YouTube එකෙන් සිල්වර් ප්ලේ බටන් එක හම්බුණා. ඉතින් දැන් හම්බෙලා නම් ටික දවසක් වෙනවා. හැබැයි මට ඕන වුණා ඒක ඔයගොල්ලොත් එක්කම ඔයගොල්ලෝ ඉස්සරහම ඕපන් කරන්න. ඉතින් ඒක හින්දා තමයි මෙච්චර දවසක් හිටියේ. ඒත් එක්කම මතක් කරන්න ඕනි හස්බන්ඩ් ඉතින් සර්ප්‍රයිස් එකක් මට දුන්නා. වැලන්ටයින් ඩෙසර්ට් එකෙන් හදලා කේක් එකක්. ඉතින් ඒ හින්දා මේ වෙලාවේ වැලන්ටයින් ඩෙසර්ට් එකේ ශානි පණෑනු අක්කවත් ආදරෙන් මතක් කරනවා. මේ ලස්සන කේක් එක ඉතින් හදලා දුන්නට අපේ විශේෂ දවස සමරන්න විශේෂ විදිහට ලස්සනට කේක් එකක් කරලා තියෙනවා. ඉතින් මම හදන්නේ ඔයගොල්ලොත් එක්කම එකතු වෙලා මේ සතුට බෙදා ගන්න. ඉතින් අපි කේක් එක කපලා ඔයගොල්ලෝ ඉස්සරහම අද මගේ සිල්වර් ප්ලේ බටන් එක ඕපන් කරන්න තමයි ඉතින් මේ ලෑස්ති වෙලා ඉන්නේ. අද දවසේ වීඩියෝ එකත් එක්ක ඉතින් රැඳිලා ඉන්න කියලා ඔයගොල්ලන්ට ආදරෙන් ඉල්ලා සිටිනවා. සිල්වර් ප්ලේ බටන් එක ඕපන් කරන්නයි හදන්නේ. අපි කට්ටියම එකතු වෙලා ප්ලේ බටන් එක ඕපන් කරන්නයි යන්නේ. පිහිය තියෙන හින්දා පිහියක් තමයි හම්බ වුණේ. ඒ හින්දා ඉස්සෙල්ලා මම සෙලෝ ටේප් එක කරලා මෙතනත්. Let's open it. Yes, let's open it and have a look. Yeah. Yeah, let's look at the silver play button. Yeah. Yeah. ඉතින් Aki, you wanna open? Aki, you wanna open? Yeah, I wanna open. You wanna open? Okay. Yeah, Aki and Nangi both, okay? Okay, together. One, two, එකට කට්ටියම three. එකට. Okay. Oh my God. මේක අයින් කරමුකෝ. ඒකේ වගේ පොඩි ස්පොන්ජ් එකකින් ඒක ලස්සනට ඒගොල්ලෝ කවර් කරලා එවලා තියෙනවා. ලියුමක් තියෙනවා ඒගොල්ලන්ගෙන් එවලා අපිට. කියලා තියෙන්නේ පළවෙනි සබ්ස්ක්‍රයිබර් මතකද කියලා අහලා තියෙනවා නේද? මගේ පළවෙනි 100 මතකද කියලා අහලා තියෙනවා. ආයි 1000 මතකද කියලා අහලා තියෙනවා. තියෙනවා. ලක්ෂෙත් මතකද කියලා අහලා තියෙනවා. ඉතින් මේ YouTube එකෙන් ලස්සන ලියුමකුත් එවලා තියෙනවා. ඒ ගැන කියලා thank you so much. ඔන්න අපි It's the mini one. The mini one is so red. Yeah. The mini one. Mini, mini one. මෙන්න තියෙනවා Oh, අපේ there's the mini one. Life with my girls. ඒ බටන් එක. ඒ බටන් එක නේද? Like it? Yeah. It's the mini version. It's super rare. Super Yeah. Nice, right? Yeah. It said presented to Life with my girls for passing. තියෙන්නේ අපිට හම්බ වෙච්ච ඒ බටන් එක, සිල්වර් ප්ලේ බටන් Thank එක. you so much. එහෙනම් අපි කේක් එක කපමු නේ. වැලන්ටයින් ඩෙකෝස් වලින් ශානි ප්‍රනාන්දු අක්කව ආයෙත් මතක් කරනවා. එහෙනම් thank you Shani අක්කා ආයෙ කේක් එකට. Thank you for the surprise. ඇත්තටම මම මේක එනකම්ම දැක්කේ නෑ. ඔයගොල්ලෝ දැන් දකින්න තියෙන ඉන්ට්‍රෝ වීඩියෝ එකෙන් මම කේක් එක කොහොමද ආවේ කියලා මං ඇත්තටම දැනන් හිටියේ නෑ. මට ඇත්තටම ලොකු සර්ප්‍රයිස් එකක් වුණා. ඉතින් ශානි අක්කා ඔයත් බුද්ධිත් එක්ක එකතු වෙලා කරපු සර්ප්‍රයිස් එකට ගොඩක් thank you. එහෙනම් අපි දැන් කේක් එක කපන්නයි හදන්නේ. There's one, the YouTube thing. Wow. මට ඉස්සෙල්ලාම So good නේද? I don't want it. අක්කිට ඉස්සෙල්ලාම කට. නංගි අර දෙන්න ඊට පස්සේ කට. නංගි අරගෙන කනවා. I don't want it. Come on, okay. Bye guys. Yeah. I want to eat this. Yummy. You eating icing? Yeah. ඉතින් මුලින්ම කියන්න ඕනි අද මේ සතුටු දවසේ චුට්ටක් අපි ගැන. අපි channel එක පටන් ගන්න මාස 3-4ක් විතර වුණා. මුලින්ම ඉතින් මම channel එක පටන් ගන්න ගොඩාක් කලින් ඉඳන් හිතුවා. මේ ඇත්තටම අක්කි පොඩි කාලේ ඉඳලම හිතුවා channel එකක් පටන් ගන්න ඕන කියලා. ඒත් වැඩ කටයුතුත් එක්ක ඉතින් අපේ ලයිෆ් එකේ බිසි ෂෙඩියුල් එකත් එක්ක අපේ PR එක ප්‍රශ්න ඒ දවස්වල තිබිච්ච ඒ දේවලුත් එක්ක ඉතින් ටික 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 පස්සට ගියා. ඊට පස්සේ අන්තිමට ඉතින් මෙල්බන් ෂෝ අපි නිකන් හම්බෙන් යන දවසේ මං වීඩියෝ එක කරලා මං හිතුවා නෑ මං අද. මේක කරනවමයි කියලා. එහෙම තමයි අපි channel එක පටන් ගත්තේ. ඉතින් මුලින්ම මම ගොඩක් ස්තුති වෙන්න ඕන මගේ හස්බන්ඩ් බුද්ධිට. ඔයා නිසා තමයි ඉතින් මට ඇත්තටම මේක මේ තරම් දුරට සාර්ථකව කරගන්න පුළුවන් වුණේ. ඉතින් රෑ එළි වෙනකන් සමහර දවසට මට වීඩියෝ එඩිට් කරලා දෙනවා, මියුසික් දාලා දෙනවා. ඉතින් සපෝට් කරනවා. ඒ වගේම මගේ අක්කි සමහර වෙලාවට මං දන්නෙත් නෑ එයා ලස්සන ලස්සන වීඩියෝස් අරගෙන තියෙනවා. ඉතින් ඒවත් ඔයාලගේ වීඩියෝ මගේ වීඩියෝස් වල එයා අරගෙන වීඩියෝ කරපු ඒවත් තියෙනවා. ඉතින් thank you අක්කි සපෝට් එකට. ඉතින් මේ අපේ නංගි නම් පොඩ්ඩක් ඉතින් චීකි. ඉතින් ඒගොල්ලොත් එක්ක තමයි දවස ගෙවන හැටි එහෙම කරන්න ඕන කියලා හිතුවේ. විශේෂයෙන්ම ඉතින් බබාලා දෙන්නෙක් එක්ක හරි අමාරුයි. ඒත් හිතුවා ඉතින් ඔයගොල්ලොත් එක්ක අපේ ජීවිතය අපේ ලයිෆ් එක කොහොමද ගෙවෙන්නේ කියලා බෙදා ගන්න ඕන කියලා. ඉතින් ඔයගොල්ලෝ මම හිතුවටත් වඩා ගොඩක් ආදරෙන් මගේ වීඩියෝස් බලනවා, මට කමෙන්ට් කරනවා, සජෙෂන්ස් දෙනවා. ඉතින් හැම දෙයකටම ස්තුතියි. ඔයගොල්ලෝ වීඩියෝස් රික්වෙස්ට් කරලත් තියෙනවා. තාම නම් මට රික්වෙස්ට් කරපු එක වීඩියෝ එකක් කරන්න බැරුව ගියා. හැබැයි මම පොරොන්දු වෙනවා ඔයගොල්ලන්ට ඉස්සරහට ඒ දේවල් කරනවා කියලා, වීඩියෝස් කරනවා කියලා. ඉතින් ඒක නිසා ඒ පොරොන්දුවත් එක්ක අද දවසේ අපේ විශේෂ දවස ඔයගොල්ලොත් එක්ක ඉතින් අපි තීරණය කරා බෙදා ගන්න ඕන එක. ඉතින් අපි හිතුවා වගේම ඔයගොල්ලොත් එක්ක අපිට මේ විශේෂ දවස බෙදා ගන්න පුළුවන් වුණා. එහෙනම් ඉතින් ආදරෙන් ඉල්ලනවා ඉදිරියටත් අපිත් එක්ක මේ වගේම ආදරෙන් රැඳිලා ඉන්න ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස්, ඔයගොල්ලන්ගේ අදහස්, ඒ හැම දෙයකටම අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඒක හින්දා ඉතින් අපි අද දවසේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ආයෙ අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ළඟදිම එනවා. ළඟදි වෙනවා. ඔව් ළඟදි වෙනවා. ඉතින් තියෙනවා ගොඩක් වීඩියෝස් කරපුවත් තියෙනවා. එය දැන් අපි ලංකාවට ගිහිල්ලා ලංකාවේ වීඩියෝස් ඔයගොල්ලෝ දකින්නේ. තව ඉස්සරහට කරපු වීඩියෝස් ගොඩක් තියෙනවා. ඉතින් ඒවත් අපි එඩිට් කරන්න ඕන. ලේසි නෑ වීඩියෝ එකක් කරපු ගමන් අනිත් පැත්තට දානවා වගේ නෙමෙයි, ඒක එඩිට් කරන්න ඕන, සවුන්ඩ්ස් කරන්න ඕන. ඉතින් හැම දෙයක්ම කරලා තමයි ඔයගොල්ලන්ට හොඳම දේ, හොඳම වීඩියෝ එකක් තමයි දෙන්න උත්සාහ කරන්නේ. මොකද ගොඩක් අඩුපාඩු තිබුණා පළවෙනි වීඩියෝස් වලත්. ඉතින් අපි ඒ දේවල් හදාගෙන තමයි ඉස්සරහට යන්නේ. එහෙනම් ඉතින් ඉස්සරහටත් අලුත් අලුත් වීඩියෝස් අරන් එනවා. එහෙනම් ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි, ඔයගොල්ලන්ගේ ආදරයට ගොඩක් ස්තුතියි. හැමදාම අපිත් එක්ක මේ විදිහටම ඉන්න කියලා ඉතාමත් ආදරෙන් ඉල්ලනවා. ඔයගොල්ලෝ අද දවසේ නම් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්නේ. මගේ පහුගිය වීඩියෝස් බලන්න. ඉතින් ලයික් කරන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් අලුතෙන් එකතු වෙන හැමෝටම ඉතින් ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අද ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න කියලා කියනවා. බයි. බයි. බයි.